සුබ දවසක්. අදත් කියන්න යන්නේ ගොවියන්ට ආරක්ෂාව. තමන්ගේ ආරක්ෂාව සපයා ගන්න ඕනේ. සේෆ්ටි ෆස්ට්. පළවෙනි එක තමයි තමන්ගේ ආරක්ෂාව. තමන් ආරක්ෂා වෙලා ඉන්න ඕනේ අපි මේ පරිසරය සුරකින්න නම්. ඒක නිසා අනිවාර්යයෙන්ම හිස්වැසුම් පළඳින්න. ඊළඟට මේ S2 තමයි අපේ පණ, නැත්තම් අපේ ජීවි. ඒ S2ට දාන්න ගාඩ්. ඊළඟට ගන්න හුස්ම ටිකට දාන්න මේවා. ඊළඟට අපිට මං බූට් නම් අද පාවිච්චි කරලා නෑ. වෝටර් බූට් දාන්න පාවිච්චි කරන්න. එතකොට අපි පාවිච්චි කරන්න තියෙන නිතරම කෘමිනාශක ජාති, දිලීරනාශක ජාති, අපිට වස විස වෙන දේවල්. ඒක නිසා තමයි මම මේ කියන්න ගත්තේ. මොකද ගොඩාක් අය මේවා පාවිච්චි කරන්න ගිහිල්ලා අනිවාර්යයෙන්ම ලෙඩ රෝග ඇති කරගන්නවා. ස්නායු ලෙඩ රෝග ඇති කරගන්නවා. මේ කුඩු යනවා ස්නායු වල ගිහිල්ලා බැඳෙනවා. බැඳුනට පස්සේ අපි ලෙඩ වෙනවා. එහෙනම් අපිට පළවෙනි එක තමයි සේෆ්ටි ෆස්ට්. තමන්ගේ ආරක්ෂාව තමන් විසින් සපය ගන්න. කවුරුවත් තමන්ගේ ආරක්ෂාව සපයන්නේ නෑ. ඒක පළමුවෙන් මතක තියාගන්න. එහෙනම් ඔබ සියලුම දෙනාට තෙරුවන් සරණයි.